අයිබා ලංකාඩර් ප්‍රෝග්‍රෑම් කොපිය MySQL පාඩම් මාලාවේ 14 වෙනි කොටසට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ right join එක ගැන. මේ තියෙන අපේ පාඩම් කොටස් ටික අපි පාඩම් 13ක් මේ වෙනකොට ඉවර කරලා තියෙනවා. අද තියෙන්නේ 14 වෙනි පාඩම. ඉතින් ඔයාලා කාට හරි මේ පරණ දේවල් ටික බලා ගන්න බැරුණා නම් මේ උඩ වෙන link එකෙන් ගිහලා අපේ playlist එක බලන්න පුළුවන්. හරි. මුලින්ම අපි බලමු අද වීඩියෝ එකෙන් අපි මොනවද කතා කරන්න යන්නේ කියන එක. මොකද්ද මේ right join එක කියන්නේ? ඇයි අපිට right join එක අවශ්‍ය වෙන්නේ? කොහොමද table දෙකක් right join එක use කරලා join කරගන්නේ? ඒ වගේම left join එකයි right join එකයි වෙනස මොකද්ද? මේ හැම දෙයක්ම practical example එකකුත් එක්ක තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. එහෙනම් අපි කෙලින්ම වැඩේට බහිමු. ඊට කලින් තාමත් ඔයාලා අප subscribe කරලා නැත්නම් මේ පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අප subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා notification උත් enable කරගන්න. right join. right join එකේ syntax එක මුලින්ම බලමු. හැමදාම වගේ මේ තියෙන්නේ table එකකින් මොකක් හරි column list එකක් select කරලා ගන්න query එක. select column list from table 1. එතකොට අපි table දෙකක් join කරන්න යනවා නම් ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපි right join එක දාන්න යන්නේ පළවෙනි table එකෙන් data ගන්න එක ලිව්වා. ඊට පස්සේ right join දෙවෙනි table එකේ නම. මොකද්ද right join එකේ join කරන්න යන්නේ? මෙන්න මේ table එක on කියලා දැම්මා. මොකද්ද condition එක? එතකොට මේ table දෙක join කරන්න මොකක් හරි condition එකක් තියෙනවනේ. table දෙකේ මොකක් හරි relation එකක් තියෙනවනේ. අන්නේ join කරන condition එක මොකද්ද? select කරන්න මොනවද වුණ column list එක මේ table 1 2 දෙකේම වලට වුණ column list එක මොකද්ද? from table 1 එක right join කරන්න table 2 එකත් එක්ක on මොකද්ද condition එක. එතකොට මේකත් අපේ left join එක සහ join එකේ syntax එක වගේම තමයි වෙනස තියෙන්නේ. මෙතන right join කියලා අප එක විතර. හරි. මෙතෙන්දී right join කියන එකට කලින් අපිට table එකක් තියෙනවානේ. මෙතන right join කියන එකට කලින් table එකක් තියෙනවා. right join කියන එකට පස්සේ table එකක් තියෙනවා. එතකොට right join එකට කලින් තියෙන table එක ඇත්තටම left table එක කියලා තමයි අපි කතා කරන්නේ. ඒ වගේම right join කියන එකට දකුණු පැත්තෙන් තියෙන එක තමයි right table එක වෙන්නේ. ඔයාලා කලින් වීඩියෝ එක බැලුවා නම් left join එකේදීත් join එකට වම් පැත්තෙන් තියෙන එක left table එක, join එකට දකුණු පැත්තෙන් තියෙන එක right table එක. එතකොට left join එකේ right join එකේ වෙනසක් නැහැ. join එකට වම් පැත්තෙන් තියෙන left table එක, join එකට දකුණු පැත්තෙන් තියෙන right table එක. හරි. මේකත් outer join එකක්ම තමයි. මොකක්ද outer join කියන්නේ? inner join එකේ වගේ match වෙන data ටික විතරක් නෙවෙයි output එකට එන්නේ. එහෙනම් අනිවාර්යයෙන්ම match වුණත් නැතත් අනිවාර්යයෙන්ම වෙන data ටික right join එකේත් left join එකේදී වගේම තියෙනවා. ඉතින් right join එකේදී ප්‍රධාන වෙන්නේ right table එක. ඒක නිසා right join එකේදී අනිවාර්යයෙන්ම ගන්න data ටික ගන්නේ right table එකේ. ඔයාලට මතකද කලින් වීඩියෝ එකේදී අපි කිව්වා left join එකේ ප්‍රධාන වෙන්නේ left table එක. ඒකින්ද අනිවාර්යයෙන්ම ගන්න left එකේ table එකේ data ටික. එහෙනම් right table එකේ ප්‍රධාන වෙන්නේ right table එක. අනිවාර්යෙන් ගන්න right table එකේ තියෙන data ටික. left join එකේම අනිත් පැත්ත නේද? ඔව් ඇත්තටම ඒකෙම අනිත් පැත්ත තමයි. එතකොට right join එකේදී right table එකට match වෙන data left table එකේ තියෙනවා නම් අන්න එහෙම match වෙන left table එකේ column ටිකත් output එකට ගන්නවා. එතකොට දැන් කවුරු හරි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. match වෙන data left table එකේ තිබුණ නැත්නම් මොකද කරන්නේ? right table එකේ data ටික අනිවාර්යෙන් ගන්නවා තමයි. ඒතකොට right table එකේ ටික අනිවාර්යෙන්ම ගන්නවා නම් එතන තියෙන්න පුළුවන් left table එකේ match වෙන්නේ නැති data ටිකකුත්. එතකොට මොකද කරන්නේ? වෙන කරන්න දෙයක් නැහැ. left table එකේ data නැති නිසා MySQL එකට කරන්න පුළුවන් එකම දේ තමයි right එකේ ටික ගත්තා, match වෙන ටික දාලා fill කරනවා, match වෙන ඒවා නැත්නම් null values දාලා output එක fill කරලා ගන්නවා. ඒ කියන්නේ right join එකේදී left table එකේ matching data තිබුණත් නැතත් අනිවාර්යයෙන්ම right table එකේ data ටික ගන්නවා. match වෙන data තියෙනවා නම් ඒ ටික fill කරනවා left table එකකින් අරගෙන. එහෙම නැත්නම් null දාලා ඒ ටික output එක fill කරලා ගන්නවා. හරි. Venn diagram එකකින් right join එක පෙන්නුවොත් මෙන්න මෙහෙම තමයි Venn diagram එක එන්නේ. එතකොට මේ තියෙන්නේ right table එක. ඔයාලට පේනවා right table එකේ ඔක්කොම ටික අරගෙන තියෙනවා. right එකේ ඔක්කොම අරගෙන තියෙනවා. මේ තියෙන left එකනේ. left එකෙන් අරගෙන තියෙන්නේ match වෙන data ටික විතරයි. හරි. අපි එන කෙලින්ම example එකට බහිමු.
සුපදුපදි මේ තියන්නේ අපේ ස්ටඩන්ස් ලගේ සබ්ෙක් මාක්ස් වල ඩේට තියන ටේබල් එක මේ තියන ස්ටන්ස් ලගේ විස්තර තියන ටේබල් එක මේ තියන සබ්ෙක් විස්තර තියන ටේබල් එක එතකොට දැන් අපෙන් ඇහුව එක්සෑම් කරපු නැති ළමයි ඉන්නවද කියලා එක්සෑම් කරපු නැති ළමයි ඉන්නවද එක්සෑම් කරලා නෑ කියන්නේ මේ ස්ටන් මාක්ස් ටේබල් එක මාක්ස් නෑ කියන එකන තොර මෙතන අපිට පේනවා ස්ටට අයිඩික 2 3 4 කියන ළමයි තුන්දෙනා විතරයි එක්සෑම් කරලා තියෙන යාලට විතරයි මාක්ස් තියෙන්නේ තොට එක සහ පහ කියන දෙන්න මාක්ස් නෑ කියන ඇලෙක්සෑම් කරලා නෑ හරි එහම කට්ටිය ඉන්නවා හැබැ MySQL කුවරහකින් ඩේට අරගෙන පියක පෙන්න්න වෙනවා ඉළඟට කියනවා එහෙම ඉන්නවනම් එයාලගේ නමයි මොබයිල් නම්බ එකයි එලියට අරන් දෙන්නලු මේ එක්සාම්පල් එකම නේද ලෙෆ් ජොයින් එකේදීත් අපිට දුන්නේ ඔව් ඒකම තම අපි බලමු ලෙෆ් ජොයින් එකේදී දීපු එක්සාම්පල් එකම රයිට් ජොයින් එකනොත් කොහොමද කරන්න කියන එක එතවට දැන් කවුර අහන්න පුළුවන් ඒක ලෙෆ් ජොයින් එකින් කරන දේම රයිට් ජොයින් එකනුත් කරන්න පුළුවන්ද සරලම උත්තරේ ඔව් ලෙෆ් එකෙන් කරන දේ රයිට් එකෙන් කරන්න පුළුවන් රයිට් එකෙන් කරන දේ ලෙෆ් එකෙන් කරන්න පුළුවන් ප්‍රධාන වෙන ටේබල් එක අනුව දාන පැත්ත විතරයි වෙනස් වෙන්නේ හරි අපි ඩිමෝ එකම බලමුකෝක මොකක්ද කියපු කතාව කියලා ඔන්න මම ක්‍රම ප්‍රොන්ටෙක් ගත්තා දැන් MySQL එකට කනෙක්ට් වෙන්න යන්නේ කොහොමද කරන්නේ MySQL -u මොකක්ද යූසර්නේම් එක root -p කියලා ගැහුවා දැන් මට පාස්වර්ඩ් එක ඉල්ලයි ඔන්න මම පාස්වර්ඩ් එක ගැහුවා හරි MySQL එකට කනෙක්ට් වුණා දැන් මුලින්ම අපි database එක select කරන්න ඕන මට ඒකට database ටික මතක නැහැ show databases මෙතනින් LankaDroid කියන එක තමයි අපේ database එක එහෙනම් ඒක use කරන්න use LankaDroid හරි database එක change කරලා දැන් ඒකේ තියෙන tables මොනවද බලමු show tables බැලුවම අපිට තියෙන table 3ක් මට මේ ඔක්කොගම ඩේට එක ඉස්සෙල්ලා දිගහැර ගන්න ඕන කොහොමද මම කරන්නේ සිලෙක්ට් කරන්න ඔක්කොම from පළවෙනි ටේබල් එකේ නම මොකද ස්ටුඩන්ට් එකේ ඔක්කොම සිලෙක්ට් කරන්න ඔක්කොම ටික select all from subject එකේ ඔක්කොම ගන්න select all from subject marks ඔන්න marks වල ඔක්කොම ටික හරි දැන් අපිට කිව්වේ එක්සෑම් නොකරපු ළමයි ඉන්නවද කියලා බලන්නනේ එතකොට ඔයාලට තේරෙනවා එක්සෑම් නොකරපු ළමයි ඉන්නවද බලන්න තියෙන්නේ අපිට මේ සබ්ජෙක්ට් මාක්ස් ටේබල් එකේ මාක්ස් තියෙනවද නැද්ද කියන එක මත හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතන ළමයිගේ විස්තර නෑනේ ඒතර ළමයිගේ විස්තර තියෙන්නේ තව ටේබල් එකක එතකොට එහෙම බැලුවම ටේබල් දෙකක නම් විස්තර තියෙන්නේ අනිවාර්යෙන්ම ඔයාලට තේරෙනවා ජොයින් කරන්න වෙනවා ටේබල් දෙකක් ජොයින් කරන්න වෙනවා පළවෙනි දේ අපි තේරුම් ගත්ත ටේබල් දෙකක් ජොයින් කරන්න නැතුව ඩේටා ගන්න බෑ එහෙනම් ජොයින් එකක් යූස් කරන්න ඕන ජොයින් එකක් යූස් කරන්න නම් ජොයින් ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා inner join outer join එහෙනම් අපි ඊළඟට බලමු මෙතෙන්ට එන්නේ inner join එකද outer join එකද කියලා inner join එකකදී නම් දෙපැත්තෙම මැච් වෙන data ටික විතරයි එන්නේ එතකොට අපි මේක බැලුවොත් අපේ requirement එකට අනුව අපිට කියන්නේ exam නොකරපු ළමයි ගන්න කියලානේ එතකොට මේකෙන් නැති හැබැයි ළමයිගේ ටේබල් එකේ තියෙන අය එන මෙතන කට්ටිය අනිවාර්යෙන් අරගෙන මෙතන ඒකෙන් නැති අය ටික විතරක් ගන්න ඕනේ එහෙනම් මැච් වෙන ඩේටා ටික විතරක් අරන් හරියන්නේ නැහැ මැච් වෙන්නේ නැති ටිකක් ගන්න වෙනවා ඔන්න එතනින් අපි දෙවෙනි පොයින්ට් එක විදිහට තේරුම් ගත්තා අපිට inner join එකක් යූස් කරන්න බෑ එහෙනම් අපිට යූස් කරන්න පුළුවන් outer join එක දැන්ට අපි දන්න outer join මොනවද left join එකයි right join එක left join එකෙන් ඇත්තරම මේක කරන විදිහ අපි කලින් වීඩියෝ එකේ බැලුවානේ කාටට ඒක බලන්න ඕන නම් ඒක ගිහලා බලන්න අපි මේ වීඩියෝ එකේ බලමු කොහොමද right join එකෙන් මේ වැඩේ කරගන්නේ කියන එක හරි right join එකේ මොකද්ද ප්‍රධාන ටේබල් එක right join එකේ නම් right table එක තමයි ප්‍රධාන වෙන්නේ එතකොට ප්‍රධාන ටේබල් එකේ data ටික තමයි අනිවාර්යෙන් ඉතුරු වෙන්නේ එහෙනම් අපිට දැන් මෙතෙන්දී student date එක අනිවාර්යෙන් ඉතුරු කරගන්න ඕන එහෙනම් අපි දන්නවා එකක් ස්ටඩන්ට් කියන ටේබල් එක තමයි රයිට් ටේබල් එක විදියට ගන්න ඕන එහෙනම් left ටේබල් එක වෙන්නේ subject marks ටේබල් එක එහෙනම් මට කට්ටිය උදව් කරන්න කොහොමද අපි query එක ගහන්නේ select all from මෙතෙන්ට එන්නේ left ටේබල් එක මොකද්ද left ටේබල් එක match වෙන data විතරක් තියෙන එක එහෙනම් subject marks select all from subject marks අපි මෙහෙම ටේබල් alias එකක් දාගමු මම මේකට දාන්නම් sm කියලා subject marks දැන් මේකට අපි මොකද කරන්න ඕන ජොයින් කරන්න ඕන කොහොමද ජොයින් කරන්නේ රයිට් ජොයින් එක රයිට් ජොයින් කරන්න මොකද්ද රයිට් ටේබල් එකෙන් ප්‍රධාන ටේබල් එක දැන් අපේ ස්ටුඩන්ට් ටේබල් එකේ data තමයි අපිට අනිවාර්යෙන් තියාගන්න ඕනේ එහෙනම් ඒක තමයි රයිට් ටේබල් එක වෙන්නේ
ස්ටඩන්ට් මං එකට S කියලා දාන්න මේ ඒලියස් දාන්නේ ඇයි කියන එක අපි එක ගැන සම්පූර්ණ විඩියගත් තියෙන කවුරු එක බැලුවේ නැත්නම් ඒක බලන්න හරි ඔන්න එහෙනම් select all from student marks SM right join කරන්න ස්ටඩන්ට් එකත් එක්ක on මොකද්ද කන්ඩිෂන් එක SM ගේ ඇතුලේ තියෙන ස්ටඩන්ට් ID එක සමාන වෙන්න ඕන SK ඇතුලේ තියෙන ස්ටඩන්ට් ID එකට ඔන්න අපිට ඩේටා ටික ආවා. දැන් ඔයාලට පේනවා මේ left join එකේ output එක වගේ එකක් තමයි පොඩ වම දකුණ මාරු වෙලා තියෙන්නේ. ඒකට මේ තියෙන්නේ left table එක. ඒ කියන්නේ subject marks table එකෙන් ආපු data ටික. මේ තියෙන්නේ right table එක. ඒ කියන්නේ student table එකෙන් ආපු data ටික. ඒතර අපි දන්නවා student 1 කමල් කිසිම subject එකක් කරලා නැහැ. එහෙනම් left table එකේ match වෙන data නෑ යාට. ඒකින් තමයි මේ null values වලින් fill උනේ. ඒ වගේම student ID 2 3 4 කියන අයට මැච්චන ඩේට තිබුණා මේ ලෙෆ් ටේබල් එක සබ්ජෙක්ට් මාක්ස් ටේබල් එකේ ඒ ඩේට තිබුණ හින්දා තමයි ඒ ඩේටා වලට හරියන්න මෙතන ඩේටා ටික මැච් කරලා අරගෙන තියෙන්නේ. ඒ වගේම ස්ටුඩන්ට් ID 5 කියන එක කෙනා එක්සෑම් කරලා තිබුණේ නැහැ. ඒකට එයාට මැච්චන් ඩේටා ලෙෆ් ටේබල් එකේ නැති හින්දා එයාට null කියලා ගහලා තිබුණා. හරි. ඔන්න ඔහම තමයි output එක ආවේ. එතකොට ඔයාලා මතක තියාගන්න left join එක උනත් right join එක උනත් දෙකම outer join. එතකොට ඒ දෙකේ වෙනස් වෙන්නේ ප්‍රධාන ටේබල් එක මොකක්ද කියන එක විතරයි. එතකොට මේ ප්‍රධාන ටේබල් එක මොකක්ද කියන එක මත අපිට අනිවාර්යෙන් data ගන්න ඕන ටේබල් එක දාන්න ඕන වම් පැත්තටද දකුණු පැත්තටද කියන එක විතරයි තීරණය වෙන්නේ. එහෙනම් left සහ right දෙකම අපිට ඕන වෙලාවක use කරන්න පුළුවන් හරියට මේක තේරුම් ගත්තොතින්. හරි. තාමත් අපි අපේ ප්‍රශ්නට උත්තරේ දීලා නැහැ. අපේ ප්‍රශ්නේ කිව්වේ එක්සෑම් ලියපු නැති අය එලියට අරන් දෙන්න කියන එක. දැන් මෙතන මේ ටේබල් එක වලට පේනවා එක්සෑම් ලියපු අය සහ නැති අය දෙගොල්ලම ඉන්නවා. එහෙනම් අපි දැන් දන්නවා දෙගොල්ලම ගන්න පුළුවන් අපේ ටේබල් දෙක ජොයින් කරලා. එහෙනම් අපිට ෆිල්ටර් කරන්නලු දැන් එක්සෑම් නොලියපු අය විතරයි. එහෙනම් එක්සෑම් නොලියපු අය කොහොමද අපි අඳුරගත්තේ? මාක්ස් කියන එක null වෙන්නේ එක්සෑම් නොලියපු කට්ටියගේ. එහෙනම් අපි දන්නවා ෆිල්ටර් කරන්න ඕන නම් අපි දානවා කීවර්ඩ් එක where කියලා දැම්මා. වයා කියල දාලා ඊට පස්සේ මොකෙන්ද මේ ස්ටඩන්ට් මාක්ස් එකෙන් එන එකන SM ගෙන් එන SM ඇතුලේ තියෙන එකන SM ඩොට් මාක්ස් කියන එක null වෙච්ච කෙනාගේ. මෙතෙන්දී අපි මතක තියාගන්න MySQL වලදී අපිට null කියන එක මෙහෙම equals එකක් දාලා මේක සමාන null කියලා බලන්න බෑ. ඒ වෙනුවට අපි කරන්නේ is nullද කියලා තමයි ගහන්නේ. එතකොට මේ SM marks කියන එක is nullද කියලා ගහලා enter කරා නම් අන්න ඒ ටික විතරක් මෙතන ව්‍යායක් ගහපු හින්දා ඒ ටික විතරක් ෆිල්ටර් වෙලා output එකට ආවා. ඒතර මේ තියෙන්නේ exam කට් කරපු අය. දැන් මේකෙන් අපිට කිව්වේ මේ ඔක්කොම ගන්නත් නෙවෙයිනේ. මොකද්ද අපිට කිව්වේ? all ගන්න නැතුව මෙයාලගේ නමයි මොබයිල් නම්බර් එකයි අරන් දෙන්න කියලා තමයි අපිට කිව්වේ. එහෙනම් නමයි මොබයිල් නම්බර් එක කොහෙද තියෙන්නේ? ඒක තියෙන්නේ මෙන්න මෙතන. ඒ කියන්නේ student table එකේ තියෙන්නේ. දැන් ඒකට අපි කියන්නේ S කියලා. එහෙනම් SK ඇතුලේ තියෙන ස්ටඩන්ට් නේම් එක සහ SK ඇතුලේ තියෙන මොබයිල් නම්බර් එක විතරක් අපිට දෙන්න. ඔන්න අපි කියපු රික්වයර්මන්ට් එක අරන් දුන්නා. දැන් ටීචර්ට පුළුවන් කෝල් කරලා අහන්න ඇයි මෙයාලා එක්සෑම් ලිව්වේ නැත්තේ කියන එක. පොඩි ප්‍රශ්නයකට තියෙන අපි ඩේටාබේස් එකේ මොබයිල් නම්බර් සේව් කරලා නැති හින්දා මේක null කියලා ආවේ. නම්බර් එක දාලා තිබුණා දැන් මොබයිල් නම්බර් එක එන්න ඕන. හරි. ඔන්න එහෙනම් right join එක ගැනත් අපි අද බැලුවා. ඊළඟට අපි බලමු cross join එක කියන්නේ මොකක්ද කියන එක. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකකුත් දාගෙන යන්න. ජය වේවා.